Rashi's Cookery. Hi කොහොමද ඔහොඳත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් මම වෙනදා විදිහටම ඔයාලට සුවිශේෂ රසවත් කෑමක් තමයි හදන්න යන්නේ. ළඟම එන Thai Pongal උත්සවය වෙනුවෙන් තමයි අද මම මේ රසම රස රෙසිපි එක ගෙනාවේ. අද මම හදන්න යන්නේ රසම රස පොංගල් බත් එකක්. එහෙම නැත්නම් සක්කරායි පොංගල් කියලා කියනවා. අපි බලමු කොහොමද මේ රසම රස පොංගල් බත් එක හදන්නේ කියලා සහ මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මම සුපුරුදු විදිහටම description එකේ දාලා තියන්නම් ඔයාලගේ පහසුවට. අපිට මේකට අවශ්‍ය වෙනවා සහල්, ඒ වගේම grated හකුරු, මුං ඇට මේස හැඳි දෙකක ප්‍රමාණය, තෝර පරිප්පු, පාට මේකට කඩල පරිප්පු නම් භාවිතා කරන්න පුළුවන්, පොල් කිරි, කජු ස්වල්පයක්, ඒ වගේම සීනි මේස හැඳි දෙකක ප්‍රමාණයක්, පියලි මිදි ස්වල්පයක්, ලුණු තේ හැන්දක් සහ කරඳ මුංගු කිහිපයක්, එළඟි තෙල් මේස හැඳි දෙකක්. අපිට මේ කලමනා ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම තෝර පරිප්පු සහ මුං ඇට ටික අපි කබලේ බැද ගන්න ඕනේ. ඒකට මම පෑන් එකක් ලිපේ තියලා මුලින්ම තෝර පරිප්පු ටික මේ විදිහට කබලේ බැද ගන්නවා. ඊට පස්සේ මම මේකටම මුං ඇට ටිකක් දාලා කබලේ බැද ගන්නවා. මේක විනාඩි 2ක වගේ ප්‍රමාණයක් බැද ගන්න. ඔයාලට පේන ඇති දැන් මේක රන්වන් පාට වෙලා තියෙන්නේ. මේ වගේ වෙනකන් ඔයා හොඳින් බැද ගන්න. දැන් මම ලිප ඔෆ් කර ගන්නවා. ඊට පස්සේ අපි කබලේ බැදගත්ත මුං ඇට ටික සහ තෝර පරිප්පු මේ විදිහට භාජනයකට දා ගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට මේකට වතුර එකතු කර ගන්න. අපි මේක පැයක පමණ වෙලාවක් පෙඟෙන්න තියන්න ඕනේ. පැයක පමණ වෙලාවක් තියලා මේ විදිහට තාච්චියක් ලිපේ තියලා එළඟි තෙල් මේස හැඳි දෙක එකතු කරනවා. අපි මේ එළඟි තෙල් එකේ වියල මිදි සහ කජු ටික තමයි බැදගන්නේ. තෙල් එක ටිකක් රත් වීගෙන එද්දී මම මුලින්ම මේකට කජු ටික දාගන්නවා. ඒකටම මම වියල මිදි ටිකක් දාලා මේ විදිහට බැද ගන්නවා. මේක විනාඩියක පමණ වෙලාවක් බැදගත්තම ඇති. ඒ ටිකත් හොඳින් බැදගෙන එක නිවෙන්න මම පැත්තකින් තියලා තියෙනවා. ඊට පස්සේ අපිට බත් එක තමයි හදා ගන්න ඕනේ. ඒකට මම මේ විදිහට භාජනයක් ලිපේ තියලා හාල් කප් එකක වගේ ප්‍රමාණයක් එකතු කරලා ඒ වගේම මේකට දා ගන්නවා අපි පෙඟෙන්න දාලා තියාගත්ත තෝර පරිප්පු ටික සහ මුං ඇට ටික. ඔයා ගන්න හාල් ප්‍රමාණය අනුව අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්න. දැන් මම මේක වියනකින් වහලා වැඩි ගින්දරේ විනාඩි 5ක වගේ වෙලාවක් ඔයා මේ බත හදා ගන්න. ඒ අතරතුරේදී මම මුලින්ම පොල් කිරියකට ග්‍රේට් කරගත්ත හකුරු ටික එකතු කරනවා. ඒ වගේම සීනි මේස හැඳි දෙකත් මම ඒකටම එකතු කරනවා. ලුණු තේ හැන්දත් ඒකටම දාගන්න. ඒ අමුද්‍රව්‍ය ටික එකතු කරලා අපි මේක හොඳින් දිය කරගන්න ඕනේ. එකත් විනාඩියක් වගේ හොඳින් මික්ස් කරගන්න. මේ විනාඩි 5කට පස්සේ ඔයාලට පේනවා ඇත්තේ බත හොඳින් නිදිලා තියෙන්නේ. දැන් අපි මේකට හදාගත්ත පොල් කිරි මිශ්‍රණය එකතු කරනවා. පොල් කිරි මිශ්‍රණය එකතු කරලා මේ විදිහට ටිකක් කලවම් කරන්න. ඊට පස්සේ අපි මේක විනාඩි 3ක් 4ක් වගේ වෙලාවක් පියනකින් වහලා තියමු. මේ විනාඩි 3කට පස්සේ බත හොඳින් හැදිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදී තමයි මම මේකට කරඳ මුංගු ටික එකතු කරන්නේ. ඒ වගේම මේ වෙලාවේදීම එළඟි තෙලේ බැදගත්ත කජු ටික සහ වියලි මිදි එකතු කරනවා. නැවතත් අපි මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕනේ. පියනෙන් වහලා විනාඩියක පමණ වෙලාවක් තියමු. මේ විනාඩියකට පස්සේ බත හොඳින් හැදිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදී මම ලිප ඔෆ් කරනවා. මේ තියෙන්නේ අවසානයේදී මම හදාගත්ත රසම රස පොංගල් බත් එක. ඔයාලට පේනවා ඇති. ඇත්තට මේක ගොඩාක් රසයි වගේම ගොඩාක් ගුණදායක කෑමක්. ඔයාලට පොඩි බබාලට උනත් හදලා දෙන්න පුළුවන්. ඉතා ඉක්මනින්ම හදලා දෙන්න පුළුවන් රසවත් කෑමක්. ඒ නිසා ඔයාත් අනිවාර්යෙන්ම හදලා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයා අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. ඔයාගේ යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ අපි තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.